කාවින්දි අධිකාරි කියන්නේ ලංකාවේ ජනප්‍රිය කලා යුවළක් වූ අතුල සමිතාගේ එකම දියණිය. කාවින්දියා විවාහ දිවියට පත් වෙලා මේ වෙනකොට වසර 2ක කාලයක් ගිවිලා ගිහින්. ඉතින් ඒ ගැන කාවින්දියා තමන්ගේ මුහුණු පොතේ තියලා තිබ්බේ මේ වගේ සටහනක්. මාව දරාගෙන ඒ ප්‍රශ්න සියල්ලට මාත් එක්කම ෆේස් කරලා මට ආදරේ රැකවරණේ දීලා මට වචනයක්වත් සැරෙන් කතා නොකර මාව තේරුම් අරන් අම්මා තාත්තා මම්මට පස්සේ මාව ආදරෙන් බලා ගන්න කෙනෙක් ලැබේවා කියලා අනන්තවත් ප්‍රාර්ථනා විශ්වයට එකතු කරන්න ඇති. ඔයා මට මේ දෙන ආදරේ මැති ඔයාගේ ජීවිතේ හැමදේම හරියන්න. ජීවිතේ තව කොච්චර ප්‍රශ්න ආවත් මම දන්නවා මාව ඔයා තනි කරන්නේ නෑ කියලා. මම ඔයාගේ ආදරේට පුදුම ආදරේ. මේ අවුරුදු 2 වගේ තව අවුරුදු ගාණක් ඔයත් එක්ක සතුටින් සැනසීමෙන් ජීවත් වෙන්න ලැබෙන්න ඕන කියලා මං ප්‍රාර්ථනා කරනවා. මොන ප්‍රශ්න ආවත් Taman ළඟ හිට ගන්න පිරිමියෙක් ගැහැණියෙක් ලැබේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි මේ ආදරණීය යුවළට ලස්සන අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.